අද ලන්ඩන් එකේ එන්ට්‍රි එකක් ගත්තා ඔයාලා දකින්න ඇති GU සහ EU එකේ එන්ට්‍රි දෙකක් ගත්තා මේකේ එතකොට මේකෙදී මම එන්ට්‍රි මම 1 මිනිත් දාලා තියෙන්නේ 1 මිනිත් chart එකේදී එතකොට මම ඩයිවර්ජන්ස් තිබ්බා මට GU එක සහ EU එක අතර ඉතින් මම ඩයිවර්ජන්ස් එකත් අරගෙන මම මෙතනින් එන්ට්‍රි එකක් ගත්තා ආයි මෙතනදී ඔයාලා වීඩියෝ එක දකින්නදී මම මෙතනත් එන්ට්‍රි එකක් ගහනවා මෙන්න මේ ලෙවල් එකෙන් ආයි 1 to 2 එකක් ගහලා ඒක TP hit එතකොට ඉතින් අයින් වෙනවා ආයි මාකට් එක රිවර්ස් වුණා ආයි රිවර්ස් වෙලා මේ දැන් ඩවුන් එකට යන ගමන් තියෙන්නේ ඉතින් මේ එන්ට්‍රිය ගත්ත විදිය කතා කරන්න කියන්නේ ඉතින් අනිත් වීඩියෝස් වල තියෙනා වගේම හරිම සරල විදියකට අරන් තියෙන්නේ මම ඒක EU වලින්ම ඔයාලට පෙන්නන්නම් EU වල ඇත්තට අපි මෙතන බලන් ඉන්න එන්ට්‍රිය නම් මෙන්න මේ පොයින්ට් එකෙන් උඩට යන්න තියෙන එන්ට්‍රියක් තමයි බලන් ඉන්නේ මෙන්න මේ ලෙවල් එකකින් උඩට යන තියෙන එන්ට්‍රියක් බලන් ඉන්නේ නමුත් තාම අපිට ඒක සෙට් වුන්නේ නැහැ මෙන්න මේ ලෙවල් එකේ එන්ට්‍රිය කොහොමත් EU එක උඩ පැත්තට තමයි අපිට ගොඩක් වෙලාවට බලන්න තියෙන්නේ යන්න තියෙන්නේ දැන් previous day high එක ගන්න තමයි තියෙන්නේ. ඒ නිසා ඒක දිහා බලන් ඉන්නවා අපි මොකද කරන්නේ කියලා මේක. ඒතර ඔයද තමයි මේ එන්ට්‍රි අපිට ආවේ ඩිස්කවුන්ට් ප්‍රීමියම් ඒරියා එකෙන් තමයි මේ එන්ට්‍රි ප්ලේස් කරගත්තේ ප්‍රීමියම් ඒරියා එකෙන් 1 to 2 RR එකට. ඒතර පැහැදිලි මෙතන අපි FPG එක මම ඔයාලට පෙන්නනවා 15 මීටර් එක දාලා ටික අයින් කරගන්නම් 15 මීටර් වලින් අපිට පැහැදිලි මේක පොඩ්ඩක් අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට 15 මීටර් එකේ FPG එකක් එක්ක liquidity sweep එකක් මම බැලුවා. අපිට entry point එකක් ගන්න තියෙනවද කියලා. එතකොට මට divergence එක මට හොඳ point එක set වුණා මෙතන. 3 මීටර් වල දාලා වෙන්නොත් ඒ තියෙන්නේ මේක. එතකොට මේ liquidity sweep එකත් එක්ක මෙන්න මේ liquidity sweep එකත් එක්ක CISD entry method එකෙන් තමයි මෙතන entry place කරගත්තේ. අද month end එක. ඒ කියන්නේ මාසේ අන්තිම සතියේ අන්තිම දවස. ඉතින් අද දවසේ පොඩ්ඩක් ට්‍රේඩ් ගන්නකොට චුට්ටක් විතර පැටලී සහගත දේවල් වෙන්න ඉඩ තියෙන එක සාමාන්‍ය දෙයක්. ඔයාලත් ඒකට හුරු වෙන්න. ලබන සතියේ වගේ කියන්නේ ඊළඟ මාසේ මුල් සතිය සමහරක් වෙලාවට අපි ට්‍රේඩ් කරන්න අමාරු සතියක්. quarterly විදියට නම් accumulation එක සිද්ධ වෙන කාලේ මාසෙට වගේ apply කරගත්තොත් ට්‍රේඩ් කරන ICD කරන කට්ටිය දන්නවා ඒක. අන්න ඒ හේතුව නිසා තමයි ගොඩක් වෙලාවට මාසේ පළවෙනි සතියේ පොඩ්ඩක් අපිට අවුල් වෙන්නේ ට්‍රේඩ් ගන්න ස්කැල්ප් ටිකක් ගහ ගන්න බැරි කමක් නැහැ. නමුත් හොඳම දේ ඒ කාලේ හොඳට බලලා Tamanට කන්ෆර්මේෂන් තියෙන එන්ට්‍රි එකක් විතරක් ගන්න එක වඩාත් හොඳයි. ඊතර මම මේක කියන්නේ අපි බලන් හිටු ලෙවල්ස් කියන්නේ අපි බලන් හිටියේ මෙන්න මේ ලෙවල් එකේ මාකට් එක හැරෙයි කියලා. නමුත් ඒ ලෙවල් වලට මාකට් එක ආවෙ නැහැ. එන්න ඉඩ තියෙනවා බොහෝ දුරට නැත්නම් මෙහෙම ලොන්ග් වෙන්නත් ඉඩ තියෙනවා. කොහොම නමුත් දැන් අපි බලන් හිටියේ ටාගට් එකත් එක්ක අපි RR එකත් එක්ක අපි මෙතන ට්‍රේඩ් එක කම්ප්ලීට් කරගත්තා. ආයි මාකට් එක දිහා බලනවා නම් බලන්නේ හෙට තමයි. ඒ නිසා අද මෙහෙම ට්‍රේඩ් එකක් අපි ඇත්තටම බලාපොරොත්තු වෙනවා. බලාපොරොත්තුනේ මේ යට ලෙවල් එකකින් තමයි අපි බයි එකක් බලාපොරොත්තු වෙන්නේ. බයි එක ගන්න හදිස්සියෙම දිසයිමයි මාකට් එක ඇනලයිස් එක දානකොට අපිට සෙල් එක එතන කන්ෆර්ම් වුණා. එහෙනම් අපි සෙල් එකට එන්ටර් වුණා සෙල් එන්ට්‍රියට. ඉතින් අපි ඒක විදිහට කච් කරගත්තා. ඒකම අපිට GU එකේ එන්ට්‍රියක් තිබ්බා GU එකේ. එතකොට මේකේ SMT තිබ්බේ GU එක. මේ තියෙන මාක් කරලා තියෙන එක. ඉතින් මෙතනදී අපිට GU එකේ එන්ට්‍රියක් ගන්න පුළුවන් වුණා ලස්සන එන්ට්‍රියක්. ටර්ටල් සුප් එකක් එක්ක ගන්නකොට CISD එන්ට්‍රියක්. අපි එතනත් කච් කරගත්තා. හැබැයි මේ එන්ට්‍රිය දිශා ගත්තා. මම ගත්තේ නැහැ. මම මාක් කරා විතරයි. දිශා මාක් කරව විදිහට මාක් කරා ඔයාලට වීඩියෝ එකේ පෙන්වන්න ඕන හින්දා මෙතනත් එන්ට්‍රියක් තිබ්බා. අපි මොකද එකක් ගත්ත නිසා EU එකට ගොඩක් ලොකු ලොට් එකකින් අපි මෙතන ස්කැල්ප් එක අල්ලගත්තේ. පොඩි පිප් ගානක් තියෙන ඉඳලා එතන පිප් 6ක් වගේ තමයි ගහලා තියෙන්නේ. ඒ 6 නිසා මෙතන GU එක පන්නන්න අපි තීරණය කරේ නැහැ. මම ගත්තේ නැහැ. දිශාන ට්‍රේඩ් එක ගත්තා. GU ට්‍රේඩ් එක. මම මේකේ ඔයාලට වෙනදී මාක් එකේ ඉඳන් මම මාකට් එක යන තැන ඉඳන් ඔයාලා වීඩියෝ එකේ දකින්න ඇති. මේක මාක් කරලා ගත්තේ. මේක මාක් කරපු විදිහ අතරම කිව්වොත් මේකත් 1 hour වලින්ම තමයි අපි රෙෆර් කරගත්තේ. 1 hour වල මෙතන FPG එක මෙන්ටර්ෂිප් එකේ බයි කරපු කට්ටිය වීඩියෝ බලනවා නම් මම එයාලට FPG වල කියලා දෙනවා සීක්‍රට් ටික ඔක්කොම මම කියලා දීලා තියෙනවා. ඉතින් ඒ විදිහට බලපු එන්ට්‍රි එක තමයි මෙතන තියෙන්නේ. මේ තියෙන මාකට් එකේ කට්ටිය එන්ට්‍රි අපි කතා වුණ විදිහට එන්ට්‍රි බලන ප්ලේස් එක සහ ලික්විඩිටි ස්වීප් එකත් එක්ක අපි කතා කරපු දේවල් බලන්න
ප්‍රායෝගිකව මාකට් එකේ ඔයාලට දකින්න තියෙනවා අපි උගන්වපු දේවල් එක්ක ලස්සනට ඔයාලට එන්ට්‍රි එකක් ගන්න බැරි කමක් නැහැ මේ කියලා දුන්න concept එක. ඒතකොට මේකෙත් 3 minute වලින් මම CISD confirm කරගන්න තිබ්බා. නමුත් මම 1 minute වලින් තමයි මේ entry එකේදී CISD ගත්තේ. මම කියලා තියෙනවා mentorship එක කරන අපේ අයට 1 minute එකකින් CISD බලන්න එපා කියලා. ඒක හේතුවක් ඇතුව කිව්වේ. ඒ නිසා ඒ කට්ටිය මේ trade එක ආදර්ශයට ගන්න එපා. මේකට වඩා හොඳයි ඔයාලා මේ euro trade එක බලන එක. මම මේක recommend කරන්නේ නැහැ. මොකද 1 minute CISD එකක් ගැලපෙන්නේ නැහැ බොහෝ දුරට beginner කෙන level එකේ ඉන්න කෙනෙක්ට. ඒක පොඩ්ඩක් අපහසු දෙයක්. ඒ නිසා මේකේ එච්චර වල කෑ කරන්න එපා. 1 minute එකේ මෙතන confirmation එක CISD ගත්ත හේතුවක් තිබ්බා. මෙතන SMT divergence තිබ්බ හින්දා තමයි මම CISD confirm කරලා මෙතනින් entry එක ගත්තේ. ඉතින් මේවා targets විදිහට කතා කරොත් GU එකෙත් බොහෝ දුරට sell එකක් confirm වෙයි. බොහෝ දුරට අපි බලමු ඉස්සරහට market එක මොකද වෙන්නේ කියලා updates ගේන්න. අලුත් වීඩියෝ වලදී ගේන්න ගොඩක් අය ප්‍රශ්න අහලා තිබ්බා වීඩියෝස් ගේන්න නැත්තේ පරක්කු මොකද ආයි වීඩියෝස් දෙන්නේ නැද්ද කියලා. වීඩියෝස් ටික කරගෙන යනවා. අපේ channel එකේ ප්‍රශ්නයක් වෙලා තියෙනවා. ඒ channel එක යථා තත්ත්වයටපත් වෙනකන් සාමාන්‍ය පරිදි වැඩ කටයුතු වෙන්නේ නැහැ. අර වීඩියෝස් ටික ටික තමයි වැටෙන්නේ. එක දිගට සීරියස් එකක් විදියට තව නමෝදරියෙන් ඔයාලට දාන්නම් වීඩියෝස් ටික ඔයාලට. ඒ අතරේ මේ විදියට entry ගන්න වීඩියෝස් ටිකක් ඔයාලට දාන්නම්. හැමෝම ඉල්ලලා තිබ්බා විදියට දාන්න කියලා. ඉතින් ඒ කට්ටියත් ඉගෙන ගන්න පහසු වෙන්න අපේම පුංචි තල්ලුවක් විදියට අපි මේ entry ගන්න වීඩියෝ ගත්ත හේතුවත් එක්ක ඔයාලට දානවා. අපේ කිසිම හංගා ගැනීමක් නැහැ. හරි. අපි තවත් අලුත් ලස්සන වීඩියෝ හම්බෙමු. එතකන් ඔයාලට සුබ දවසක්.